iBoon කියලා පිළිගන්න අපේ කඩේ YouTube channel එකට මම අද අලුත් වීඩියෝ එකකින් ඔයාලට දුරකථනයක ඉතාමත්ම සරල අලුත් වැඩියක් කිරීමක් සම්බන්ධයෙන් තමයි කියලා දෙන්න හදන්නේ. මොකද ගොඩක් ආධුනිකයන් අපේ YouTube channel එක හා සම්බන්ධ වෙලා ඉන්නවා. ඒ වගේම දැනටමත් දුරකථනයක් අලුත් වැඩියක් කිරීම සඳහා යොමු වෙලා නැති පිරිසක් අපේ channel එක හා සම්බන්ධ වෙලා ඉන්නවා. ඉතින් ඒ නිසාම අපේ අලුත් වැඩියක් කිරීම කටයුතු ඉතාමත්ම සරල විදිහට මම ඔයාලට ඉදිරියේදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන. ඒ වගේම අද වීඩියෝ එකෙන් ඔයාලට කොහොමද මේ Nokia දුරකථනයක ස්පීකර් එක මාරු කරගන්නේ කියලා තමයි සාකච්ඡා කරන්නේ. ඉතින් දැනටමත් ඔයාලගේ දුරකථනයේ ස්පීකර් එක මාරු කරගන්න දුරකථන අලුත් වැඩිය කරන මධ්‍යස්ථානයකට අනිවාර්යයෙන්ම යනවා ඇති. ඉතින් අදින් පස්සේ එහෙම අවශ්‍යතාවයක් ඇති වෙන්නේ අපි කොහොමද බලමු මේ Nokia දුරකථනයක මේ ස්පීකර් එක අපි නිවැරදිව මාරු කරගන්නේ කියලා. ඒ වගේම ඔයාලා දැනටමත් අපේ කඩේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉදිරියේ නැති bell icon එක click කරලා මේ වගේ දුරකථන අලුත් වැඩියව සම්බන්ධයෙන් නවතම වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ තමයි මගේ දුරකථනය. ඉතින් දුරකථනය දැනට ක්‍රියාත්මක තත්ත්වයේ තියෙන. ඉතින් මේ නිසා මම මුලින්ම මේ විදිහට මගේ දුරකථනය මම ක්‍රියා විරහිත කරගන්නවා. ඉතින් මේක Nokia 105 දුරකථනයක්. ඉතින් ඊට පස්සේ මට පුළුවන් මගේ මේ බෑක් කවර් එක ගලවගෙන මේ දුරකථනයේ SIM පත ඒ වගේම මේ බැටරි එක මුලින්ම මම ඉවත් කරගන්න. ඊට පස්සේ මේ SIM පත මෙන්න මේ විදිහට ඉවත් කිරීමක් සිදු කරගන්නවා. ඉතින් මේ විදිහට SIM පත සහ බැටරි දැන් මම ඉවත් කරන අවසానයි. ඉතින් මේ වගේ ටූල් එක මම භාවිතා කරලා මේ දුරකථනයේ ඇන කිහිපයක් සම්බන්ධ වෙලා තියෙනවා. ඉතින් මේ ඇන කිහිපේ මම මුලින්ම මගේ දුරකථනෙට මේ සම්බන්ධ වීම මම ඉවත් කරගන්නවා. ඉතින් ඇන කිහිපේ මම ඉවත් කරගත්තට පස්සේ දුරකථනයේ හවුසින් එක මම මෙන්න මේ විදිහට ඉතාමත්ම පරිස්සමෙන් මම ඉවත් කරගන්නවා. ඉතින් ඉතාමත්ම සරල අලුත් වැඩියක් කිරීමක් තමයි මම මේ අද ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ. ඉතින් ගොඩක් අය මේ අලුත් වැඩියක් කිරීම කටයුතු සඳහා දුරකථන මධ්‍යස්ථානයකට යන නිසාම තමයි මේ වීඩියෝ එකෙන් මම මේ සම්බන්ධයෙන් ඔයාලට කියලා දෙන්න හිතුවේ. ඉතින් මේ විදිහට මම දැන් මගේ දුරකථනයේ බෝඩ් එක මම ඉවත් කර ගැනීමක් සිදු කර ගන්නවා. ඉතින් මේ විදිහට පසුපස හවුසින් කොටස සහ දැන් මගේ බෝඩ් එක මම වෙනම ඉවත් කරගෙන තියෙන. ඉතින් ඊට පස්සේ මේ විදිහට මට ස්පීකර් එක දැක ගන්න පුළුවන්. ඉතින් මගේ බෝඩ් එකේ සම්බන්ධ වෙලා තියෙන මෙන්න මේ ස්ථානයේ මේ ස්පීකර් එක. ඉතින් අපිට මේ සම්බන්ධ වීම ඒ කියන්නේ මේ දුරකථනයේ හවුසින් එකට මේ ස්පීකර් එක සම්බන්ධ වෙලා තිනවා. ඉතින් මේක අපි ඉවත් කර ගන්න ඕනේ. ඉතින් මේ කොටස තමයි අපි අලුතින් යොදන්නේ. ඉතින් මම මේ සඳහා මගේ පැරණි දුරකථනයක ස්පීකර් එකක් පාවිච්චි කරනවා. ඉතින් ඒ වගේම මට මේ වගේ අලුත් ස්පීකර් උනත් මිලදී අරගෙන මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඉතාමත්ම සුළු මුදලකට මේ වගේ ස්පීකර් එකක් අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් මම මේ සඳහා නම් පාවිච්චි කරන්නේ මගේ පැරණි දුරකථනයක ස්පීකර් එකක්. ඉතින් මෙන්න මේ විදිහට මම ස්පීකර් එක නිවැරදිව මගේ දුරකථනයේ හවුසින් එකට සම්බන්ධ කරනවා. ඉතින් ඒ වගේම මගේ බෝඩ් එකේ මෙන්න මේ ස්ථාන දෙකට තමයි මේ ස්පීකර් එකේ කොටස් දෙක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඒක වලට පහසුවෙන්ම දැක ගන්න පුළුවන්. ඉතින් අපි අපේ බෝඩ් එක දුරකථනයේ හවුසින් එකට සම්බන්ධ කරන විට නිවැරදිව සම්බන්ධ වෙන්න නම් මෙන්න මේ විදිහට අපි ගලවපු විදිහටම නැවත සවි කරන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි අපිට නිවැරදි සවි කිරීමක් ලබා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මට මගේ මේ හවුසින් කොටස يعني ඉදිරිපස හවුසින් කොටස මගේ දුරකථනයට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් ඉතාමත්ම සරල අලුත් වැඩේ කිරීමක්. ඉතින් අදින් පස්සේ අවශ්‍ය වෙන්නේ. ඉතින් ඔයාලට දුරකථන මධ්‍යස්ථානයකට යන්න මේ සඳහා. ඉතින් යන කිහිපෙද මම ගලගත්ත විදිහටම මේකට සම්බන්ධ කරගන්නවා.
ඉතින් සම්බන්ධ කරගත්තට පස්සේ මගේ බැටරිය ඒ වගේම මේ පසුපස කොටස මගේ මේ දුරකථනයට සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් සම්බන්ධ කරලා අපිට පුළුවන් මේ ස්පීකර් එක නිවැරදිව වැඩ කරනවද කියලා චෙක් කරගන්න. ඉතින් ඊට පස්සේ මගේ අලුත් වැඩියා කටයුත්ත අවසానයි. ඉතින් ඊට පස්සේ මට මගේ දුරකථනය ඔන් කරලා මගේ ස්පීකර් එක මට චෙක් කරගන්න පුළුවන්. ඉතින් නිවැරදිව මේ දුරකථනයට ස්පීකර් එක සම්බන්ධ වෙලා කියලා. ඉතින් මම ඊළඟට කරන්න මගේ මේ ස්පීකර් එක මම චෙක් කරගැනීමක් සිදු කරගන්නවා. ඉතින් අපිට මෙන්න මේ විදිහට අපි setting එක ගොස් අපේ ringing volume එක අපිට වැඩි කරලා ඕන නම් අපිට මේ ස්පීකර් එක වැඩ කරනවද කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් දැනටමත් ඔයාලා මේ වගේ අලුත් වැඩියා කිරීම සඳහා දුරකථන මධ්‍යස්ථානයකට යන නිසාම තමයි මේ වගේ සරල වීඩියෝ එකක් අපි කරන්න හිතුවේ. ඉතින් ඒ වගේම සංකීර්ණ වීඩියෝ දක්වා මේ ඉදිරියේදී සාකච්ඡා කරන්නත් අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ඉදිරියේදීත් මේ වගේ වැදගත් වීඩියෝ නරඹන්න ඔයාලා අනිවාර්යයෙන්ම අපේ කඩේ YouTube channel එක subscribe කරන්න. ඉදිරියේදී bell icon එක click කරලා all යන option එක ලබා දෙන්න. එහෙම වුණොත් ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට අනිවාර්යෙන් බලන්න පුළුවන්. ඉතින් නැවතත් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු.